समन्त चक्रवालेषु अत्र गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य शृण्वन्तु सग्मुक्तं धम्मश्रवणकालो अयं बदन्ता धम्मश्रवणकालो अयं बदन्ता धम्मश्रवणकालो अयं बदन्ता नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुद्दस्से नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुद्दस्से नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुद्दस्से අප්පමාදෝ අමත පදං පමාදෝ මච්චුනෝ පදං අප්පමත්තාන මීයන්ති පමත්තා යතා මතා ශ්‍රද්ධා බුද්ධ කාරුණික සම්පන්න පින්නතුනි මේ පින්නතුන් සියලුම දෙනාම මේ අවස්ථාවේදී සූදානම් වෙලා සිටින්නේ මේ හිමිදිරි උදෑසන ධර්ම දේශනාවක් ශ්‍රවණය කිරීමට. පින්නතුනි අද දින මාතෘකාව වශයෙන් යොදා ගන්නට යෙදුනේ මේ දේවදූත සූත්‍රය පිළිබඳ. පින්නතුනි මේ දේවදූත සූත්‍රයෙන් බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ මේ සත්වයා කරන පින පව් අනුව මේ සත්වයාට නිරේදී ලැබෙන නිර දඬුවම් තමයි මේ දේවදූත සූත්‍රයේදී දේශනා කරන්නේ. පින්නතුනි මේ පින්නතුන් දන්නවා අපි පින් කරොත් අපිට යන්න තිබෙන්නේ දිව්‍ය ලෝකේ, පව් කරොත් අපායට යන්න තිබෙනවා. මේ අපි පව් කරන සත්‍යයන් නිරයට වැටෙනවා. මේකේ කොටස් 4ක් දක්වන්න ලැබෙනවා. නිරය, අසුර, പ്രേත, තිරිසන් කියන මේ කොටස් 4ටම මේ පව් කරන සත්‍යයන් බෙදෙනවා. ඒ කුසල අකුසල කරපු අකුසල අනුව. පින්නතුනි මේ නරකය කියන්නේ පින් පොඩ්ඩක්වත් කරලා නැතුව අකුසලයන් පමණක් බොහෝ රැස් කරපු පුද්ගලයන් වැටෙන තැන. ආනන්තරීය පාප කර්ම ආදී විශාල පාපකම් කරපු පුද්ගලය මේ මහා නිරයට වැටෙනවා. පින්නතුනි මේ දෙවෙනි කාරණේ තමයි මේ പ്രേත කියන්නේ. මේ പ്രേත කොටසට අයත් වෙන්නේ මේ ජීවත් වෙලා තමන් මේ තෘෂ්ණාව නිසා ආසාවෙන් ලෝභයෙන් දැඩිව යම් දෙයක් අල්ලගෙන ඉඳලා ඒවට ආසාවෙන් මිය ගිහිල්ලා එම අකුසලයේ බලවත් වීම හේතුවෙන් නොයෙක් මේ പ്രേත ස්ථානවල ඉපදෙනවා. ඒ වගේම තුන්වෙනි කාරණය තමයි මේ තිරිසන් කියන්නේ. මේ තිරිසන් සත්වයෝ ගත්තම අපිට පේන මානින්න සත්තු ඉන්නවා. මේ සත්තු බොහෝ දුක් විඳිනවා. ඔවුන් මනුස්ස ජීවිතවල ඉපදලා ඉද්දී බොහෝ පව්කම් කරපු නිසා අර තිරිසන් ආත්ම භාවයේ ඉපදලා බල්ලෝ බලල්ලෝ වගේ ආදී සත්තු බොහෝ දුක් විඳිනවා. මේ අතරින් අපිට දැක් ගන්න පුළුවන් වෙනවා බොහෝ සැප විඳින සත්තුත් ඉන්නවා, දුක් විඳින සත්තුත් ඉන්නවා. මොකද පින්නතුන් මේ තමන් කරලා තිබෙන පින කුසලය නැත්නම් පව් පින කියන මේ කොටස් දෙකට අනුව මේ තිරිසන් ලෝකයක ඉපදුනත් අර මේ තමන් කරලා තිබෙන පව ඉවරුණාට පස්සේ
අර සැප විපාක ඵල දෙනවා. මේ සැප විපාක ඵල දෙද්දී ඒ තිරිසන් ආත්මය වුණත් ඔවුන්ට සැපත ලැබෙනවා. හතරවෙනි කාරණය තමයි මේ අසුර කියන්නේ. මේ අසුර ගණය මේ දෙවියන් හා සමානයි. මේගොල්ලෝ ඔය මේ පින්නතුන් අසල ඇති මේ දෙවියන්ගේ සහ අසුරයන්ගේ ගැටුම් සිද්ධ වෙලා තිබෙනවා. ඒ කියන්නේ මේ දිව්‍ය ලෝක ආශ්‍රිතව තමයි මේ අසුරයෝ කියන පිරිස වාසස්ථාන තිබෙන්නේ. ඒ බුදුදහමේ සඳහන් වන ආකාරයට මේ මහා මේරු තවතිසා දිව්‍ය ලෝකේ මහා මේරු පර්වතයේ පාමුල තමයි මේ අසුරයන්ගේ භවන පිහිටලා තිබෙන්නේ. ඒ වගේ මහා සාගරය ආදී ස්ථානවල මේ අසුරයන් ජීවත් වෙනවා. පින්නතුනි මේ අසුරයන්ට දෙවියන් වගේම විමාන පහළ වෙනවා. නමුත් දෙවියන්ට වඩා අර පින බලවත් නැහැ. පව තිබෙනවා. එම නිසාම වුන් අසුර භවනවල ඉපදෙලා දුක් විඳිනවා. පින්නතුනි මේ ආකාරයෙන් අපි කරන අකුසල කර්මයන්ට අනුව මේ කොටස් හතර වල ඉපදෙනවා. පින්නතුනි මේ අපාය තියෙන්නේ කොහෙද කියලා මේ පින්නතුන්ට ගැටලුවක් වෙන්න පුළුවන්. දැන් අපි ගොඩක් කතා පුවත් වල අහලා තිබෙනවා සුප්‍රබුද්ධ රජතුමා කතා පුවතේම සුප්‍රබුද්ධ රජතුමා අපායට යන්නේ පොළොව පලාගෙන අපායට යනවා කියලා තිබෙනවා. ඒ වගේම දේවදත්ත තෙරුණු පොළොව පලාගෙන ගිනි දැල් ඇවිල්ලා පොළොව පලාගෙන අපායට ගියා කියලා බුදුදහමේ සඳහන් වෙනවා. එතකොට පින්නතුනි දැන් අපි අපේ මතය තමයි මේ පොළොව ඇතුලේ මේ අපාය තිබෙනවා කියලා. මොකද කොහෙවත් සඳහන් වෙලා නැහැ පොළොවෙන් උඩට අහසට ගියා කියලා නෑ. මොකද පව්කර පුද්ගලයන්ගේ බොහෝ කතාවල අන්තිමට තිබෙන්නේ පොළොව පලාගෙන නිරයට ඇද වැටුණා කියලා. පින්නතුනි මේ නිරය පොළොව ඇතුලේ තිබෙනවා කියන හොඳම උදාහරණයක් තමයි මේ දඹදිව නැතිනම් මේ ඉන්දියාවේ තිබෙන ගංගාව. මේ ගංගාව හිමාල කන්දෙන් තමයි පටන් ගන්නේ. මේ හිමාල කන්දෙන් පටන් ගන්න මේ ගංගාව පටන් ගන්න ගොඩක් සීතල වතුර තිබෙන විලකින්. මේ සීතල වතුර තිබෙන විලකින් පටන්ගෙන මේ කන්දේ පල්ලෙහාට එද්දී මේ ගඟ පේන්නේ නැති වෙනවා. මේ ගඟ ආය එළියට එන්නේ රජගහ නුවර. මේ රජගහ නුවරෙන් එළියට එන තැන එන්නේ අර සීතල වතුරෙන් පටන් ගන්න එක මෙතනින් එන්නේ මහත් රස්නේ වතුරක් සමග. නැතිනම් බොහොම උණු වතුරක් සමග තමයි එන්නේ. මේ ගල් පර්වතයක් වගේ මැදින් තමයි මේ ගංගාව ගලාගෙන බසින්නේ. පින්නතුනේ මේ බුදුරජාණන් වහන්සේ කාලේ භික්ෂුන් වහන්සේලාට මේ රජතුමා මේ ගඟ අසල ගිලන් භික්ෂුන් වහන්සේලාට ආරාමයක් කරලා දුන්නා. මොකද මේ ගංගාවේ උණු වතුර ගලාගෙන යන හින්දා. පින්නතුනේ එක දවසක් මේ භික්ෂුන් වහන්සේලා මේ උණු වතුර එන්නට හේතුව කල්පනා කර ඉද්දී මේ මුගලන් ආන්දර මෙතනට වඩිනවා. මුගලන් ආන්දරගෙන් ඒ අවස්ථාවේදී මේ භික්ෂුන් වහන්සේලා අහනවා මේ උණු වතුර එන්නේ කොහොමද කියලා. ඉන්පසු මුගලන් ආන්දර කියනවා මේ උණු වතුර එන්න පටන් ගන්න හිමාලයේ තියෙන සීතල වතුර තිබෙන විලකින් තමයි මේ උණු වතුර එන්න පටන් ගන්න කියලා. මේ භික්ෂුන් වහන්සේලා පෘථුජනක භික්ෂුන් වහන්සේලා. ඒ කියන්නේ කිසිම මාර්ගඵලයකටපත් වෙලා නැහැ. මේ භික්ෂුන් වහන්සේලා කියනවා මේ බුදුහාඳුරන්ගේ අග්‍රශ්‍රාවකයෙකු වෙන මුගලන් ආන්දර බොරු කියනවා. මොකද මෙච්චර උණු වතුර එනවා පේනවා. ඒකත් සීතල වතුරකින් තමයි හටගන්නේ කියලා කියනවා. කියලා මේ ගැන හැමතැනම දොස් පවර ගිහිල්ලා කොහොම හරි මේ කතාව බුදුරජාණන් වහන්සේටත් දන්වනවා. ඒ අවස්ථාවේදී පින්නතුන් බුදුරජාණන් වහන්සේ මේ භික්ෂුන් වහන්සේලාට දේශනා කරන මහණෙනි මුගලන් හිමි විසින් සත්‍යම පවසන ලදී. ඉන්පසු ඒට හේතු දක්වන බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ හිමාලයෙන් පටන් ගන්නා වූ මේ ගංගාව
මේ මැද හරියකට ඇවිල්ලා ඉන්පස්සේ මේ පොළව ඇතුලෙන් තමයි මේ ගංගාව ගලාගෙන බසින්නේ. මේ පොළව ඇතුලෙන් ගංගාව ගලාගෙන බසින අතරේ මහා නිරයවල් දෙකක් මැදින් තමයි මේ ගංගාව ගලාගෙන එන්නේ. දැන් පින්නතුනි බුදුරජාණන් වහන්සේ දේශනා කරන මේ මහා නිරයවල් දෙකක් මැදින් මේ ගංගාව ගලාගෙන ඇවිල්ලා මේ රජගහ නුවරින් ආය මේ ගංගාව පොළොව උඩින් එනවා. එම නිසා අර නිරයවල් වල තිබෙන රස්නේ හේතුවෙන් අර මහා පොළොව උඩින් එද්දී ඒ වතුර බොහෝම රස්නේ වතුරක් බවට පත් වෙලා එනවා කියලා දේශනා කරනවා. අපිට මේ නිරය මේ පොළොව ඇතුළත තිබෙනවා කියන එකට කදිම නිදසුනක්. පින්නතුනි දැන් අපි කල්පනා කරලා බලන්න ඕනේ මේ දේවදූත සූත්‍රයේ මොකද්ද බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ කියලා. බුදුරජාණන් වහන්සේ මේ සූත්‍රය දේශනා කිරීමට පටන් ගන්නේ එක් මිනිසෙක් කන්දක් උඩ ඉඳගෙන මේ නගරයක වීදියක් දිහා බලාගෙන ඉන්නවා. මේ නගරයක වීදියක් දිහා බලාගෙන ඉන්න මේ පුද්ගලයාට පේනවා මිනිස්සු පාරේ කතා කර ඇවිදිනවා, කඩවල වලට යනවා, නැවත එළියට එනවා. මේ සියලුම දේ දකිනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරන බුදුරජාණන් වහන්සේ මේ සියලුම දේ අවබෝධ කරගත් නිසා මේ අපායවල සිදුවන දේද දිව්‍ය ලෝකවල සිදුවන දේද මැනවින් අවබෝධ කරගත්තා කියලා. ඉන්පස්සේ පින්නතුනි බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ සත්‍ය නැතිනම් මේ මිනිසුන් මේ මිනිස් තලයේ ඉපදිලා පව් කරනවා, පින් රැස් කරගන්නවා. මෙසේ පින් රැස් කරගන්න අය මේ දිව්‍ය ලෝකවල උපදිනවා. පව් රැස් කරගන්න අය අපාය ආදී මේ කිව්ව කොටස් හතරෙන් එක තැන්වල ඉපදෙනවා. පින්නතුනි මෙසේ පව් කරගත්ත පුද්ගලයෝ මේ අපායට ගියපුවාම ඉස්සෙල්ලාම මේ අපායෙන් පැමිණි කරන්නේ මේ මාරය. මේ මාරයා අපෙන් අහන ඉස්සෙල්ලාම මේ ආපුවා මේ නිරයට ගියපුවාම පින්නතුනි ඉස්සෙල්ලාම මේ මාරයා තමයි අර මේ අපිට දැන් අපි දඬුවමක් කරපාම අධිකරණයේ නියෝග කරනවා වගේ නියෝග දෙන්නේ මේ මාරයා. මාරයා ගාවට ගියාට පස්සේ මාරයා ඉස්සෙල්ලාම අහනවා මේ මාරයා උපරිම මේ මිනිසාට උපරිම සහයෝගයක් දෙන්න බලන. ඒ කියන්නේ පින පොඩි හෝ පිනක් කරලා තිබෙනවද කියලා බලන. සාමාන්‍ය අපි මනුස්ස ජීවිතය ගත්තම කාට හරි උදව්වක් කරනවා පළවෙනි පාර, දෙවෙනි පාර, තුන්වෙනි පාර කියලා අවස්ථා තුනක්ම දෙනවා. මේ අපාය පින්නතුනි මේ මාරයා විසින් අවස්ථා පහක්ම දෙනවා. ඒ අවස්ථා පහම එහෙම පිනක් රැස් කරගෙන තිබුණ නැත්නම් තමයි අර කියන දඬුවම් වලට ලක්වන්නට සිදුවන්නේ. පින්නතුනි මේ මාරයා ඉස්සල්ලාම අහනවා ඔබ ජීවත් වෙලා ඉද්දී පළවෙනි දේව දූතයා දැක්කද කියලා. දැන් මේ පුද්ගලයා කල්පනා කරනවා මේ දේව දූතයා කියන්නේ කාටද කියලා දන්නේවත් නැහැ. ඉන්පස්සේ කියනවා දන්නේ නැහැ කියලා. ඒ අවස්ථාවේදී මේ මාරයා කියනවා පළවෙනි දේව දූතයා කියන්නේ අලුත උපන් ළමයි දැකලා තියෙනවද කියලා. මේ පුද්ගලයා කියනවා අලුත උපන් ළමයි නම් බොහෝ දැකලා තිබෙනවා කියලා. ඒ අවස්ථාවේදී කියනවා මේ අලුත උපන් ළමයේ අඬ හොටුවේ ජරාව මේ සියලුම දේත් එකට අඬ ඉන්නවා දැකලා තිබෙනවද කියලා. ඉන්පසුව ඔව් කියලා. එවිට ඔබට සිතුන්නේ නැද්ද මමත් මේ ගෙවන්නේ ඉපදෙමින් මැරෙමින් යන ජීවිතයක්. මමත් එම නිසා පින් රැස් කරගන්න ඕනි කියලා සිතුවිල්ල පහළුනේ නැද්ද කියලා. ඒ වෙලාවේ නැහැ. ඉන්පසු අහනවා දෙවෙනි දේව දූතයා දැක්කද කියලා. ඉන්පසුව දෙවෙනි දේව දූතයා
දැකලත් නැහැ කියලා. ඉන්පසු මේ දෙවෙනි දූතයා කවුද කියලා අහපම කියනවා මේ වයසට පත් වෙච්ච පුද්ගලයා. මේ වයසට පත් වෙච්ච පුද්ගලයා මේ දුක් විඳිනවා දැකලා මේ දුක් විඳිනවා දැකලවත් ඔබට හිතුන්නේ නැද්ද පිනක් කුසලයක් රැස් කරගන්න කියලා. ඒ වෙලාවේ කියනවා එහෙමවත් හිතුන්නේ නැහැ කියලා. ඉන්පසුව මේ මාරයා නැවත අහනවා මේ තුන්වෙනි දේවදූතයව දැක්කද කියලා. ඒ අවස්ථාවේදී තුන්වෙනි දේවදූතයා කවුද කියලා අහපුවාම බොහෝ රෝගාතුර වෙලා නිල් වෙලා දම් පහ ඇති පාටටපත් වෙලා ඇඟ කුණු වෙලා මෙහෙම තිබෙන පුද්ගලයන් දැකලා තිබෙනවා. එයත් දැකලා නැහැ කියනවා. ඉන්පසුව එය දැකලා තිබෙනවා කියනවා. ඉන්පසුව අහනවා මොහු ඔවුන්ව දැකලවත් ඔබට පින් රැස් කර ගැනීමට සිතුනේ නැද්ද කියලා. එවිට එසේ සිතුනේ නැහැ කියලා. ඉන්පසුව මෙසේ මේ කාරණා පහම අහලත් මොහුට මේ පුණ්‍ය චේතනාවක් පහළ වෙලාවත්ම නැහැ. ඉන්පසුව මාරයා නිශ්ශබ්දතාවයටපත් වෙනවා. මේ මාරයා නිශ්ශබ්ද වුණාට පසු මේ අපායේ ඉන්න මේ නිරයේ ඉන්න මේ නිරිසතුන්ට වද දෙන වදකයෝ පැමිණිලා මේ පුද්ගලයාව අරන් යනවා. ඉස්සලාම මේ අරන් ගිහිල්ලා පින්නතුන් කරන්නේ මූණින් අතට තිබිලා මේ රත් වෙන පොළවක අත් දෙකටයි කකුල් දෙකටයි පපුවටයි උල් පහක් ගන්න. මේ රත් වෙන පොළවේ මෙහෙම පිච්චි පිච්චි ඉඳලා මේ මැරෙනවා ඉපදෙනවා. පින්නතුන් මෙහෙම මෙතනින් මැරිලා චුත වෙලා යන්නේ නැත්තේ මේ අපායට ගිහපාම අපි කරලා තිබෙන පව ඉවර වෙනකන් ආයෙ එතනම ඉපදෙනවා මැරෙනවා. ඒකට කියනවා ඕපපාතික කියලා. ඒ විදිහට මේ ශරීරය පිටින්ම එහෙම ඉපදෙනවා එහෙම. මේ විදිහට ගොඩක් කාලයක් දුක් විඳින අරක පිච්චි පිච්චි ඒ දුක් විඳිනවා. ඉන්පසුව මේ ලෝකුරු නිරය කියන මේ නිරයට දානවා. මේ නිරය තියෙන පින්නතුනේ බොහෝම රත් වෙච්ච හැලියක් වගේ එකක් මේකට දානවා මේ නිරිසතුන්. මේ නිරිසතුන්ව දාපුවාම පෙනුගුලියක් බවට පත් වෙනවා. ඒ කියන්නේ පෙනුගුලියක් බවට පත් වුණාම ඇස් දෙකක් තියෙනවා, කන් දෙකක් තියෙනවා, කටක් තියෙනවා, නායක් තියෙනවා. අර වේදනාව හැම දැනෙනවා. නමුත් ඉන්නේ අර පෙනුගුලියක් වගේ. මෙහෙම දුක් විඳිනවා. මෙහෙම දුක් විඳලා පින්නතුනි අවසානෙට බොහෝ නිරයන් වල වැටිලා අර මහා නිරය කියන එකට වැටෙනවා. මේ මහා නිරය බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා තමන් කරලා තිබෙන අකුසලයන් අනුව වෙනස් වෙනවා කියලා. ඒ කියන්නේ පහළ වීම වෙනස් වෙනවා කියලා. මේ මහා නිරයේ සම චතුරස්‍රාකාරයෙන් තිබෙනවා. මේ දොරටු හතරක් හතර පැත්තේ තිබෙනවා. මේ දොරටු හතර පැත්තට තිබුණා බොහෝ නිරිසතුන් ඉන්නවා. මේ බොහෝ නිරිසතුන් ඉදී අර දොරටු හතරෙන්ම ගිනි දැල් ඇෙනවා. මේ ගිනි දැල් ඇවිල්ලා මෙහෙම පිච්චි බොහෝ කාලයක් ඉන්නවා. මේ බොහෝ කාලයක් ඉදී එක දොරටුවක් කැරෙනවා. මේ එක දොරටුවක් කරුණම ඒ දොරටුව කොහොම හරි පැනලා දුවන්නම් කියලා මේ ඔක්කොම දුවනවා. ඒත් එක්කම ලොකු ගිනි කඳක් ඇවිල්ලා මේ ඔක්කොම ආයෙ පිච්චිලා ආයෙ මෙහෙම පිච්චි ඉඳලා ගොඩාක් කාලයක් ගිහපුවම තවත් දොරටුවක් කැරෙනවා. එහෙම මේ දොරටු හතරෙම ගිනි දැල් ඇවිල්ලා ආයෙ පස්සේ තවත් දොරටුවක් කරනවා. ඉන්පසු මේ දොරටුවෙන් කොහොම හරි කමන්නේ දුවනවා කියලා මේ නිරිසතුන් ඔක්කොම දුවලා වෙනම ගින්දර කන්දක් ඒ කියන්නේ අලු තිබෙන රත් වෙලා තිබෙන අලු තිබෙන කන්දකට වැටෙනවා. මේ කන්දෙන් රත් වෙච්ච තහඩු වගේ තිබෙන කස වලින් පහර එල්ල කර මේ අර කන්ද නංගනවා. මේ කන්ද නැගපු ගමන් මේ නිරිසතුන් මේන් පැන ගන්න කියලා පයින්නවා. මේන් පැනපුවාම වැටෙන්නේ කටු තිබෙන කටු ගස් තිබෙන වනාන්තරය. අපි බොහෝ පන්සල් වල දැකලා තිබෙන මේ අපායවල් හදලා තියෙනවා. මේ අපායවල් වල අර මේ කටු ගස් වල නගිනව දැකලා තියෙනවා. අපිට පොඩි කාලේ මේව බයි කරන්න කියපු කතා කියලා අපි මේවා විශ්වාස කරන්නේ.
නමුත් මේ ආකාරයෙන්ම නිරේ මේ කටුගස් පවතිනවා. මේ කටුගස් වල නගෙද්දී අර මේ කටුවක් ඇනිච්ච ගමන් ශරීරයේ එහෙම පිටින්ම සිදුරු කරගෙන යනවා. මෙහෙම ඒ අකුසලයේ ඉවර වෙනකම්ම ඒ විදිහට කල් ගෙවනවා. ඉන්පසු මේකෙන් කොහොම හරි බේරෙන්න කියලා දුවගෙන ගිහිල්ලා පයින්නවා. මේ පයින්නේ තවත් අපායකට. ඒකේ මේ අපායේ බොහෝ ගස් තියෙනවා. මේ ගස් වලින් වැටෙන කොළ දෙපැත්තෙම කැපෙන කඩුවක ගොඩක් මුවහක්. මේ අද්දි කොළ වැටුනම ඇඟේ මූණේ කොළයක් වැටුනොත් මූණ එහෙම පිටින් වෙන් වෙලාම යනවා. මේ ආකාරයෙන් දුක් විඳලා අවසානයේදී මේ ගංගාවකට වැටෙනවා. මේ ලෝධිය ගලන යන ගංගාවකට වැටුනම මේ ගංගාවෙන් එක මිනිස්සු අරගෙන දැන් ඔබට මොනවද අවශ්‍ය කියලා. ඒ අවස්ථාවේදී වතුර අවශ්‍ය කිව්වොත් ලෝධිය දානවා. බඩගිනි කිව්වොත් ලෝධිය වගේ ගුලිත දානවා. මෙසේ අපේ අකුසල කර්මයන් ඉවර වෙනකම්ම මේ නිරේ දුක් විඳින්නට එනවා. මේ පින්වතුන් කල්පනා කරන්නට ඕනි අපි මේ ලොව ජීවිතය ගත කරද්දී මේ පව් කරලා මේ වගේ දරුණු දුක් විඳිනවාද නැතිනම් පින් කරලා මේ සදෙව්‍ය ලෝකයන්හි සපවත්ව ජීවත් වෙනවාද කියලා කල්පනා කරන්නට ඕන. එම නිසා පින්වතුනි පුළුවන් තරම් අපි මේ ජීවිතය අප්‍රමාදීව කටයුතු කරගන්න ඕනේ. පින් දහම් රැස් කරගන්න ඕනේ. මොකද මේ බුද්ධාන්තර බුදුරජාණන් වහන්සේ කෙනෙක්ගේ පහළ වීම කාලයක් නිසා අපිට බුද්ධ රත්නය, ධම්ම රත්නය, සංඝ රත්නය කියන ත්‍රිවිධ රත්නෙම වැඩ සිටින කාලයක බොහෝ සෙයින් පින් රැස් කරගන්නට පුළුවන්. එම නිසා අපි නොපමාව අප්‍රමාදීවම පින් රැස් කරගන්නට ඕන. හොඳයි එහෙනම් පින්වතුන් කල්පනා කරගන්න. මේ පින්වතුන් ශ්‍රද්ධාවෙන් යුක්තව ධර්ම දේශනාව ශ්‍රවණය කරලා මේ ලබාගත්තා වූ කුසලය තමන් නමින් පරම්පරාගතව බොහෝ මේගේ ඥාතීන් මේ ගිහින් සිටිනාද මේ මේගේපු සියලුම ඥාතීන්ට මේ පින් අනුමෝදන් වේවා. මේ පින් අනුමෝදන් වන්නා වූ මේගේ ඥාතීන් දුකක සිටිනම් සැපවත් ස්ථානයකට පැමිණෙත්වා. සැපතක සිටිනම් එම සැපත වඩා වර්ධනය කරගනිත්වා කියලා සාදුකාරයක් පවත්වලා ඥාතීන් පින් අනුමෝදන් කරමු. හොඳයි එහෙනම් සීලමු දෙනාම දෙවියන්ට පින් අනුමෝදන් කරමු. අල්පේශාක්‍ය මහේශාක්‍ය ඔබ අප රට සම්බුද්ධ ශාසනය ආරක්ෂා කරන්නා වූ සියලුම දෙවි දේවතාවුන් වහන්සේලා විසින් මේ පින් අනුමෝදන් කරගනු ලබත්තා. මේ පින් අනුමෝදන් වන්නා වූ දෙවියෝ ඔබ අප ආරක්ෂා කරගනිත්වා. අවසානයේ දෙවියන් උපතන්නා වූ බෝධියකින් උතුම් වූ නිර්වාණයම අවබෝධ කරගනිත්වා කියන ප්‍රාර්ථනාවෙන් යුක්තව දෙවියන්ට පින් අනුමෝදන් කරමු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ශාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු දේශනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු තං සදාති. හොඳයි එහෙනම් සීලොම් දෙනාම කල්පනා කරගන්න. දැන් මේ සූදානම් වන්නේ මේ පින්වතුන් ධර්ම දේශනාව ශ්‍රවණය කරලා එයින් ලබාගත්තා වූ පින මේ යන්නට දුනා වූ ඥාතීන්ට දෙවියන්ටත් අනුමෝදන් කරලා දැන් බලාපොරොත්තු වන්නේ මේ ධර්ම දේශනාව ශ්‍රවණය කරමින් එයින් ලබාගත්තා වූ පින කුසලය තමන්ගේ ජීවිතයටත් හේතු වේවින් තමන් කරන්නා වූ කියන්නා වූ රැකී කටයුතු වෙළෙඳාම් කටයුතු දුව දරුවන් කරන්නා වූ අධ්‍යාපන කටයුතු දිනෙන් සාර්ථකත්වයට පත් වෙත්වා. අවසානයේ මතු ආත්ම භාවකදීම නිර්වාණය අවබෝධ කර ගැනීමට මේ පින කුසලය උපනිශ්‍රය වේවා කියන ප්‍රාර්ථනාවෙන් යුක්ත අවසාන වශයෙන් වැඩගන්න සීලොම් දෙනාටම ආශිර්වාද පතා ආශිර්වාද ගාථා සජ්ජායනා කරනවා. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්දාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච.
අතෝ නිබ්බාන සම්පත්ති මිනාතේ සමිජ්ජතු. සියලුම දෙනාටම තෙරුවන් සරණයි.